ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ ලේසියෙන්ම ගෙදරදීම garlic bread හදාගන්න රෙසිපි එක. ඔයාලට මේ වීඩියෝ එක බලලා ගෙදරදීම garlic bread හදාගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද මම මේ garlic bread එක හදාගත්තේ කියලා. මේ තියෙන්නේ garlic bread එක හදාගන්න අවශ්‍ය ද්‍රව්‍ය. මම මෙතන පාන් පිටි 5ක් අරන් තියෙනවා. ඒකට බටර් මේසෙ හැඳි 3කුයි, කරපිංචයි, සුදු ලුණු පිට 3කුයි අරන් තියෙනවා. මුලින්ම කරපිංච ටික හීනියට කපලා සුදු ලුණු ටික හීනියට ග්‍රේට් කරගන්න ඕනේ. ග්‍රේට් කරගෙන තමයි අපි garlic butter paste එක හදාගන්නේ. ඉතින් අපි garlic butter paste එක හදාගන්න මුලින්ම මේ වගේ භාජනයකට බටර් ටික එකතු කරලා මේ තියෙන මම හීනියට ගාගත්ත සුදු ලුණු ටික ඒක එකතු කරගන්නවා. ඊට පස්සේ මම හීනියට කපාගත්ත කරපිංච කොළ ටිකත් එකතු කරගන්නවා මේකට. දැන් මේ සේරම ටික හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. කොත්තමල්ලි කොළ තියෙනවා නම් ඔයාලට කරපිංච කොළ වෙනුවට කොත්තමල්ලි කොළ ටිකකුත් මේකට හීනියට කපලා එකතු කරගන්න පුළුවන්. එතකොට තවත් රසයි. දැන් මම garlic butter paste එක සූදානම් කරගෙන ඉවරයි. දැන් මම මේක පැත්තකින් තියලා පාන් ටික සූදානම් කරගන්නයි හදන්නේ. මම පාන් කපා ගත්තේ මේ විදිහට තනි 4 කොටු විදිහට එක පෙත්තක් මම 4ට කපා ගත්තා. ඔයාලට කැමති සයිස් එකකට පාන් කපා ගන්න පුළුවන්. දැන් මේ තියෙන මම කපාගත්ත පාන් ටික දැන් මේ පාන් වල එකින් එක දෙපැත්තෙම අපි හදාගත්ත garlic butter paste එක ගා ගන්න ඕනේ. මේ විදිහට මම සේරම පාන් කෑලි ටිකේ garlic butter paste එක ගා ගන්නවා. butter paste එක දැන්ටමත් හරිම සුවඳයි. මොකද සුදු ලුණු එකතු වෙලා තියෙන නිසා. ඔයාලට හරිම ලේසියෙන් ගෙදරදී මේ garlic bread හදාගන්න පුළුවන්. කඩෙන් මෙලදී ගන්න යනවා නම් පොඩි ගාණක් අඩිපොර යනවා. ඉතින් අපිට මේ වගේ රෙසිපි එකක් ගෙදරදීම හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් නම් අඩු වේදමකින් ඒක අපිට ගෙදර හදාගන්න එක ගොඩක් වටිනවා. මේ වගේ තියක් දැනගෙන තියෙන එක ගොඩක් වැදගත් වෙනවා මේ වගේ වෙලාවට. ඉතින් මම දැන් මේ වෙලාවේදී සේරම පාන් වල garlic butter paste එක ගාගත්තා. දැන් මේක අපි දෙපැත්ත පුච්ච ගන්න ඕනේ. මුලින්ම පෑන් එක චුට්ටක් රත් වෙන්න දෙන්න. පෑන් එක රත් වුණාට පස්සේ මේ විදිහට බටර් ගාගත්ත පාන් කෑලි ටික තියලා දෙපැත්ත පුච්ච ගන්න ඕනේ. පාන් කෑලි ටික පුච්ච ගන්නකොට නිතර දෙපැත්ත හරවමින් පාන් කෑලි ටික පුච්ච ගන්න. හරිම රසයි. මේ වෙලාවේදී හොඳ සුවඳක් එනවා. සුදු ලුණු පිච්චෙන ඒ වගේම කරපිංච වල. අපිට මේ garlic bread රෙසිපි එක හදාගන්න අලුත් පාන් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා ගෙදර ගෙනල්ලා ඉතුරු වෙච්ච පාන් තියෙනවා නම් ඉතුරු වෙච්ච පාන් වලින් මේ garlic bread රෙසිපි එක හදාගන්න පුළුවන්. මේ විදිහට දෙපැත්තම golden brown color එකක් වෙන්න සේරම පාන් ටික බෙද ගන්න. මම දැන් අනිත් පාන් ටිකත් මේ විදිහට බෙද ගන්නවා. ගින්දර ගොඩාක් වැඩි කරලා ඉවර මේක වැද ගන්න එපා. මතකින් තියලා පාන් ටික පුච්ච ගන්න. ඉතින් හරිම ලේසියෙන් ඉක්මනින්ම ඔයාලට මේ වගේ ස්නැක් එකක් හදාගන්න පුළුවන්. ගොඩක් වෙලාවක් යන්නේ නැති හින්දා තේ බොන වෙලාවටම ඔයාලට මේක සූදානම් කරගෙන උණුවෙම රස බලන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්කම දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක බලලා ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා.
ඒ වගේම මේ රෙසිපි එක try කරලා ඔයාලගේ අදහසොත් කමෙන්ට් එකකින් තියන්න. හරි ඉක්මනින් විනාඩි 5ක් 10ක් වගේ අඩු කාලයකින් අපිට මේ වගේ රසම රස ස්නැක් එකක් රස බලන්න පුළුවන් හදාගෙන අඩු වියදමකින් ගෙදර ඉතුරු වෙන පාන් වලින්. මේ තියෙන මං හදාගත්ත garlic bread ටික. ඉතින් ආරාධනා කරනවා මේ රෙසිපි එක try කරලා බලන්න කියලා. මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.